Hiru FM. What roll? Sir, excuse me, මේ පොඩ්ඩක් ඉන්නවද? Oh yes, කවුද? සර් මම මේ සර් දැන් බැහැලා ආපු බස් එකෙන්මයි ආවේ. ඔව්. මං බැහැලා ආපු බස් එකෙන්? ඔව්. ඔය ඉතින් මොකද්ද ප්‍රශ්නේ? සර් මට මේ රුපියල් 50ක් දෙන්නකෝ. ඔව්. රුපියල් 50ක්? ඔව්. ඒ මොකටද මම ඔහෙට රුපියල් 50ක් දෙන්නේ? මම ඔහෙව අඳුරන්නෙත් නෑනේ. සර් මං පොකට් කාරයෙක් ඒකයි. පොකට් කාරයෙක්? ඔව්. අයිසේ මේ යන යන්න ආවතක් බලාගෙන. සර් එහෙම කතා කරන්න එපා සර්. ඈ? අනුකම්පා කරලා රුපියල් 50ක් දෙන්නකෝ ප්ලීස්. පොකට් කාරයෙකුට කවුද අයිසේ අනුකම්පා කරන්නේ? ඈ හිඟන්නෙක් වුණා නම් සද්දායක් හරි දෙන්න තිබ්බා. සර් මාර කතාවන්නේ කියන්නේ. මොකද මාර? මං හිඟන්නෙක් වුණා නම් සර් මට සද්දායක් දීලා යන්නේ ඇයි? ඈ සද්දායෙන් ජීවත් වෙන්න පුළුවන්ද සර්? ඒකයි සර් මං හිඟන්නෙක් නොවී වැදගත් විදියට රුපියල් 50ක් ඉල්ලුවේ. ඇයි අප්පා? අප්පා වැදගත් විදියට. දැන් ඔහේ පොකට් කාරයෙක් කිව්වනේ. පොකට් කාරයෙක් කොහොමද මිනිහෝ වැදගත් වෙන්නේ? සර් මං පොකට් කාරයෙක් වුණාට මං මේ ඇත්ත කියලා සර්ගෙන් ඉල්ලන්නේ ජීවත් වෙන්න. ඇයි ඉතින් මට එහෙම වෙලාවක මෙහෙම කරන්නේ? අන්න ඒකයි මං අහන්නේ. ඔව්. මොන මල කරදරයක්ද මන්දා? පොඩ්ඩක් ඉන්නවා එහෙනම්. ඔව්. එනවා මෙතන සල්ලි ඉල්ලගෙන පොකට් කාරයෝ ඈ? ඇයි සර් මොකක්ද අප්සෙට් එක? අයිසේ මගේ සාක්කුවේ තිබ්බ පර්ස් එක නෑ. ඈ? ෂී මේ පර්ස් එක කවුරු හරි අරන් බස් එකේද කොහෙද? ඔන්න ඉතින් සර් මට රුපියල් 50ක් දෙන්න වෙනුවට ඔන්න අමුතු මොත්තයක් දානවා නේ. නෑ අයිසේ කෙහෙල් මලක් කතා කරන මගේ මේ පර්ස් එක නෑ. මේ තමුන් පිට්පොකට් කාරයෙක් කිව්වා නේද? පිට්පොකට් ගැහුවද මට බස් එකේදී මේක? සර්ගේ ඔළුව හොඳ නැද්ද? මං බස් එකේදී සර්ගේ පොකට් එකට ගැහුවා නම් මෙතන සර්ගෙන් මං හිඟමන් ඉල්ලයිද? ඈ දිව අමාරු වෙනවා මිසක්. ඔව්. ඒකත් ඇත්ත. ෂී මේ පර්ස් එකට මොකද්ද අප්පා වුනේ? ෂී කී දැන් මා සර් මේ සර් මොකද්ද? ඇත්තටම සර් පර්ස් එක දැන් මේ වෙලාවේ සර් ගාව තිබ්බනම් මට රුපියල් 50ක් දෙනවද? මොන කරදරයක්ද මන්ද? ඒ දෙනවා අයිසේ දෙනවා. 50ට 150ක් දෙන්න තිබ්බා පර්ස් එක තිබ්බා නම් දැන් මේ හරි ප්‍රශ්නයක් නේ දැන් මට උනේ. මං මේ කල්පනා කරන මේ කවුද මේ මල්ලි මේ මේ ඔහේ පොකට් කාරයෙක් කිව්වා නේද? ඔව්. මේ පොඩ්ඩක් උදව් කරනවාකෝ. ඔහෙලා දන්නවනේ මේ පොකට් ගහන කට්ටිය මේ ෆීල්ඩ් එකේ. මේ මගේ අයිඩෙන්ටි කාඩ් ඈ ඒත බැංකු කාඩ් අරවා මේවා ක්‍රෙඩිට් කාඩ් සේරම පර්ස් එකේ නේ. පොඩ්ඩක් උදව් කරනවාකෝ මට ඒක හොයාගන්න. මං 150ක් දෙන්නම්. එහෙනම් සර් මෙන්න සර්ගේ පර්ස් එක. ඈ? හැබැයි සර් පර්ස් එකේ තිබ්බේ හරියටම රුපියල් 50යි යෝ. ඒක මං බස් එකේදීම ගත්තා. සර් දැන් අර දෙනවයි කිව්ව 150ට හරියන්න. ඉතුරු 100 දෙන්නකෝ. අපි එහෙමයි. ඔව්. මේ වගේ ඒවා ඉතින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ. ඔව්.